හදා ගන්නවා. කොහොම හරි හදා ගන්නවා මේ ප්ලාස්ටික් කෑලි ටික. තාම නිකන් පඩ රැල්ල වගේ එපා වෙනවා. රෙද්ද. හෙලෝ බබා. ඔව් අනේ මං එන ගමන් ඉන්නේ. පොඩ්ඩක් ඉන්නකෝ හදිස්සි නැතුව. ඔයාට ඔච්චර හදිස්සිද? හරි හරි අනේ එනවා එනවා. බබා චූට්ටක් ඉන්න. ෂේ අදත් අර ජිම් වසන්තයා නේද එන්නේ? අද නම් දන්නේ නැති ගානට යන්න බෑ අහක බලන්න. ඔව් සුපිරි ඇඟවල් මේ. දැන් සීනි හැදලා වගේ හිටියට. මල්ලි කොහෙද මේ දැක්කේ නැති ගානට යන්නේ? අම්මට උඩු වසන්ත අයියේ. නෑ නෑ මං මේ පොඩ්ඩක් කඩේට ගිහින් එන්න යනවා අප්පා. හරි හරි අනේ ඒක නෙමෙයි. කොහෙද මේ කුකුළත් අතින් අරගෙනම? කුකුළා? මල්ලි ඔබ මටද කුකුළා කීවේ? අයියෝ නෑ අනේ මං මේ ඇහුවේ උදේ පාන්දර කොහෙද යන්නේ කියලා. ආ ඒක නිසා මං මේ ජිම් එකට යන්න හදන්නේ. මේ ඉස්සර මෙව්වා කුකුල් ඇඟවල් වගේ තිබ්බට දැන් නිකන් හරියට ගල් කාපු ඇඟවල් වගේ හදාගන්න යන්නේ මල්ලි අපි. අන්න ඒකයි සීන් එක. ඔය කටු ඇඟ ඒයි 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 කාගේද අඩේ කටු? හරි හරි වසන්ත අයියේ කේන්ති ගන්න එපා. මේ මං ඒක නෙමෙයි ඔයාගෙන් අහන්න හිටියේ. දැන් ඔයාට ඕකට ගියා කියලා වෙනසක් තියෙනවද? ඔව් ඔව්. ඈ? මොකද්ද? ජිම් එකේ මිනිස්සු මාව දැන් අඳුරනවා.